හෙලෝ ඩේ ඉතින් වලට කොහමද අද අපි බලන්න යන්නේ අපේ කක්ෂන් චැලෙන්ජ් සීරීස් එකේ තවත් කක්ෂන් එකක්. ඉතින් අද අපේ කක්ෂන් එක තමයි ඔයාලට දැන් මේ පේන්නේ. අපේ කක්ෂන් එක අද කක්ෂන් එක අනුව අද අපිට කරන්න තියෙන්නේ arrays දෙකක් define කරලා ආයේ arrays දෙකේ එකතුව තවත් array එකකට දාලා මේක return කරන්න. ඒ කියන්නේ අනිවාර්යයෙන් අපිට function එකක් අවශ්‍යයි මේ arrays දෙක එකතු කරගන්න. රයිට් අපි මේක තා පොඩ්ඩක් ෆෙක්ෂන් එක තේරුම් ගමු. අපේ ඩයග්‍රම් එක බලලා හරි මේ තියෙන අපේ ඩයග්‍රම් අපි arrays දෙක ගමු array 1 array 2 කියලා. arrays දෙක මේ විදිහට අපි define කරගමු. එකම length එකක් තියෙන arrays දෙකක් වෙන්න ඕන. නැත්නම් අපි එකතු කරද්දී පොඩි ප්‍රශ්නයක් එකතු වෙනවා. ප්‍රශ්නෙත් තියෙනවා length එක සමාන වෙන්න කියලා size එක. හරි මෙන්න මේ arrays දෙක array 1 array 2 කියන එක එකිනෙක. මෙතන අපි ගත්තොත් එලිමන්ට් පහක් තියෙන arrays දෙකක් තියෙනවා. මෙතන පටන් ගන්න index එක ඔයාලා දන්නවා. array එක index එකකින් තමයි අපි එලිමන්ට් වෙන් කරගන්නේ. මෙන්න මේ index එක අනුව අපිට මේවා එකතු කරලා තවත් array එකට මෙන්න මේ sumArray කියන array එකට එතන නම් ගත්තොත් 5යි 10යි 15යි මේ විදිහට අපිට මේ විදිහට එකිනෙක ඉන්ඩෙක්ස් අනුව මේක එකතු කරලා තවත් array එකට නැත්නම් තවත් අලුත් array එකට අපිට එකතු මේ array දෙකේ ඉන්ඩෙක්ස් වල තියෙන අගයන් දෙකේ එකතුව තවත් array එකට දාන්න තමයි තියෙන්නේ. රයිට්. ඔව් මම හිතනවා ඔයාලට කක්ෂන් එක හරියට තේරෙන්නේ නැති කියලා. එහෙනම් අපි බලමු මේක කොහොමද solve කරන්න කියලා අපේ programming language එකක් use කරලා. හරි එහෙනම් අද අපි අපේ programming language එකක් select කරගමු. හරි එහෙනම් අද අපිට select වෙලා තියෙන programming language එක තමයි Java. එහෙනම් අපි Java වලින් අපි implement කරමු අපේ action එක. මේ විදිහට file එකක් හදා ගන්නවා. main.java කියලා. right. Java class එක හදා ගන්නවා. class main class එක නිසා අපි public ගමු. public class main මේක ඇතුලේ මම main method එක හදා ගන්නවා මේ විදිහට. right. මේක තමයි අපේ main method එක. මේකදී තමයි අපි අපේ function එක call කරන්නේ. එහෙනම් අපි හදාගමු අපේ function එක. function එකේ name එක sumArray. ඔයාලා මතකයිනේ. හරි. මේක public static method එකක් return කරන්න ඕන integer array එකක්. ඔයාලා මතකයිනේ. integer array එකක් තමයි return වෙන්න ඕනේ. integer array එකක් තමයි return වෙන්නේ. එතකොට function එකේ name එක තමයි sumArray. හරි. මේ දෙක ඇතුළට අපි ආගියුමන්ට් දෙකක් දෙන්න ඕන. මට මතකයි එකක් තමයි integer array එකක් array 1 කියලා. අනිත් එක තවත් integer array එකක් array 2 කියලා ගමු. හරි. මෙන්න මේ function එක ඇතුලේ දැන් අපේ implementation එක අපි කරගෙන යමු. අපි බලමු කොහොමද අපේ array එකේ අරගෙන අපි බලමු අපේ function එකේ implementation එක අපි කොහොමද කරන්නේ කියලා. අපි මුලින්ම array 1 කියන එක අරගෙන අපි මේ විදිහට ගමු. array 1 කියන එක අපි length එක ගමු මුලින්ම නේද? right. මම length කියලා variable එකක් ගන්නවා. length එක සමානයි array 1 dot length කියන function එක අපිට use කරලා length එක ගන්න පුළුවන්. array 1 array 2 දෙකේම length එක සමාන නිසා අපිට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ මෙතනදී. මට ලේසිම loop එක තමයි for loop එකක් use කරමු අපි. මම ගන්නවා int I කියලා. I කුඩාද length එකට වඩා
සජෙස්ට් වෙන්නේ නැහැ මේක. හරි. I කුඩාද length එකට වඩා එහෙනම් I එක යන්න right. array එකේ length එක තමයි I equals 0 නේ. හරි. right. දැන් මේ loop එක අපි කරමු. මෙන්න මේ array එකේ length එක ගමු. length එක තරම් loop එක run වෙනවා. ඒ run වෙන ගමන් අපි කරන්න ඕනේ මොකද්ද? total එක ගන්න ඕන එක index එකේ. right. මම මෙහෙම ගන්නවා int sum equal to array in sum equal to array 1 array 1 ගේ I කියන index එක දාන array 2 ගේ I කියන index එක බිඳුව index එක මුලින්ම එන්නේ බිඳුව index එක දාන බිඳුව index එක. හරි. මේක තමයි sum කියන variable එකට අපි assign කරගන්නේ. ඊට පස්සේ අපි මේක add කරන්න ඕන අපේ තවත් array එකකට නේද? එහෙනම් මම උඩින් හදා ගන්නවා int sum array කියන එකක් sumArray equal to int මේක size එක මට දෙන්න පුළුවන් size එක දෙන්න පුළුවන් අපි දන්නවා එලිමන්ට් පහම තියා ගන්න ඕන. ඒ සම මේ විදිහට array එකේ size එක දෙනවා. right. ඊට පස්සේ මම මේ array එකේ index වලට add කර ගන්නවා අපේ sum කියන static array එකේ I කියන index එකට add කරන්න sum කියන value එක. මම හිතනවා program එකේ අවුලක් නැහැ කියලා. එතන equal. හරි. add කළා අවසානයේදී මට return කරන්න function එකේ sumArray කියන array එක. හරි. මේක තමයි අපේ function implementation එක. අපි දැන් main method එක ඇතුළතදී අපි මේ function එක call කරලා බලමු. මම මුලින්ම int array දෙකක් හදාගමු. අපි මුලින්ම int array 1 කියලා අරගෙන මේකට දෙනවා 10 30 50 right. ඊට පස්සේ මම තව array එකක් ගන්නවා. මම copy එකක් ගන්නවා මම ලේසි array 2 එකලන් දෙනවා 100 200 300 එවැගේම 400 අවසානයේ 500. හරි. මේ array දෙක තමයි අපි දැන් අපේ හදාගත්තු method එකට pass කරන්න යන්නේ. right. අපි method එක call කරගමු මේ විදිහට. නැත්නම් අපි variable එකට ගමු මුලින්ම next new array එකක් අරගෙන equal to අපි දැන් function එකේ return වෙන value එක මේ newArray කියන එකට assign කරගන්න යන්නේ. sumArray මේකට මම දෙනවා array 1 array 2. හරි. ඊට පස්සේ අවසානයේ අපි print කරගමු අපේ newArray එක. හරි. අපි බලමු run කරලා අපේ program එක හරියද කියලා. හරි. output එකක් ඇවිල්ලා තියෙනවා. මේ ඇවිල්ලා තියෙන්නේ වෙන මොකක්ද දෙකක්. පේනවද? මේ array එකේ reference එක තමයි print වෙලා තියෙන්නේ. මේක මොකද? මේක dynamic array එකක් නෙවෙයි. ඒ නිසා අපිට මේක print කරගන්න බෑ. එහෙනම් අපි print කරන්න
පොඩි ලූප් එකක් දාමු. int I equal to 0. I put as a new array case length එකට වඩා I++. right. දැන් අපි මේකේ print එක දෙමු. newArray key index ටික. right. දැන් අපි run කරලා බලමු. සමහර print එකක් දෙන්න මේ විදිහට. හරි. මෙතන අපිට output එකක් එනවා. පොඩ්ඩක් බලා ගන්න අමාරුයි. අනේක මේ පොඩි ස්පේස් එකක් තියා ගන්න. හරි. සෙන්සිබල් රන් කරන්න. හරි. ඔයාලට බලා ගන්න තිබා. අපේ newArray එක එනවා මෙතන. හරි. ඉතින් ඔයාලට දැන් බලා ගන්න පුළුවන් අපේ arrays දෙකේ එකතුව තවත් array එකකට මේ විදිහට ඇවිල්ලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් එකතුව 10යි 100යි මෙතන 110 විදිහට ඒ වගේම 50යි 500යි 550 විදිහට print වෙලා තියෙනවා. ඉතින් මේක තමයි අපේ සරල program එක arrays දෙකක් එකතු කරන. ඉතින් අපි අද බැලුවේ Java-ත් එක්ක කොහොමද arrays දෙකක් එකතු කරන්නේ කියලා. නැත්නම් arrays දෙකක summation එක තවත් array එකකට දමා ගන්න කියලා. ඉතින් ඔක තමයි සරල ප්‍රෝග්‍රෑම් එක. මේක තවත් විදිහවල ලියන්න පුළුවන්. හරි. ඉතින් මම හිතනවා අපි කෝඩින් ස්ටෑන්ඩඩ් ෆලෝ කරන්න නැති කියලා හරියට. හරි. එහෙනම් තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකන් අදට ගිහලා ඉන්න ඔයාලා හැමෝටම සුබ දවසක්.